මගෙ වෙලාවට තමයි මම ඔයාලා එවන මැසේජ් ටික සතියකට සැරයක්වත් පහළට පහළට ගිහිල්ලා චෙක් කරලා බලන්නේ. නැත්තන් ඉතින් ඔයාලගෙන් බැනුම් කෝටියයි මට. කවීෂා නෙත්මිනී මේ ඔයාගේ වීඩියෝ එක අක්කේ මගේ වීඩියෝ එක අරගෙන එන්නේ නැද්ද කියලාත් අහලා තියෙනවා. ඉතින් මේ වෙනකොට නම් මේ පාර්සල් එක කවීෂා අතට හම්බෙලා තමයි තියෙන්නේ. එහෙනම් ඉතින් බලන්නකෝ කවීෂා අපෙන් අරගෙන තියෙන කියුට් කියුට් අයිටම් මොනවද කියලා. කියුට්ම කියුට් ඒන්ජල්ස්ලා ඉන්න පවුච් එකයි, හෑන්ඩ් ක්‍රීම් එකයි, ටී පැක්ස් එකයි, ඇලෝවේරා මැජික් ලිප්ස්ටික් එකයි, ක්ලිප්ස් කාඩ් එකයි, රෙඩ් කලර් එකෙන් නේල් පොලිෂ් එකයි, මෙන්න මේ කියුට්ම කියුට් හෙලෝ කිටි කී ටැග් එකයි, රෙඩ් කලර් එකෙන්ම බ්‍රේස්ලට් එකකුයි තමයි කවීෂා එයාගේ ඕඩර් එකට ප්ලේස් කරලා තියෙන්නේ. ඔයාලා කැමතිම අයිටම්ස් පහසු මිලට ඔයාලගේ ළඟටම ගෙන්න ගන්න ඔයාටත් මේ පැත්තට එන්නම වෙනවා..